eBay direct shipping කරලා පේනිය එකෙන් commercial bank එකට සල්ලි ඩිපොසිට් කරගත්තා. මුලින්ම ඩොලර් 100ක් ඒ සල්ලි අතට ගත්තා. ඊට පස්සේ ඩොලර් 200ක් හම්බුණා. ඒකත් අතට ගත්තා. දැන් ඩොලර් 300ක් හම්බෙලා තියෙනවා. ඒක ගන්න තමයි යන්නේ. දැන් බලමු. Cash. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඩොලර් වලින් ඔයා eBay එක හරහා උපයන සල්ලි රුපියල් කරලා ඔයාගේ අතට ගන්න කොහොමද කියලා. යමු ඔය වීඩියෝ එකට. ඉතින් ඔයා මේ වෙනකොටත් දන්නවා ඇති dreampost.com වෙබ්සයිට් එකේ මම මේ වෙද්දි courses දෙකක්ම පබ්ලිෂ් කරලා තියෙනවා eBay dropshipping ගැන සහ eBay direct shipping ගැන. ඉතින් මේ courses දෙකේ සම්පූර්ණයෙන් මුල ඉඳලා scratch එකේ ඉඳලාම බිඳුවේ ඉඳලාම කතා කරලා තියෙනවා. කොහොමද eBay dropshipping business එකක් eBay එක හරහා පටන් ගන්නෙ? එහෙම නැත්නම් direct shipping business එකක් eBay එක හරහා පටන් ගන්න කියලා. ඉතින් මේ course දෙකටම සම්බන්ධ වෙන්න මූලික දැනුම චුට්ටක්වත් අවශ්‍ය නැහැ. ඔයාට ඊමේල් එකක් හදන තැන ඉඳලම කියලා දෙනවා. ඉතින් ඊමේල් එකක් හදන්න අපි ඕන කෙනෙක් දන්නවනේ. ඉතින් මේ eBay වැඩේ පටන් ගන්න ඊමේල් එකක් හදන තැන ඉඳලා කොහොමද Payoneer account එකක් හදලා මේකේ address verification කරලා Payoneer account එකටම සල්ලි ගන්නේ කියන එක වෙනකන් සම්පූර්ණ දේවල් මේ වීඩියෝ එක ඇතුලේ කතා කරලා තියෙනවා. හැබැයි මේ වීඩියෝ එකේ Payoneer account එකට සල්ලි ගන්නේ කොහොමද කියන එක මම කිව්වට පස්සේ එතනින් එහාට මේ Payoneer account එකට එන සල්ලි කොහොමද රුපියල් කරලා ඔයාගේ අතට ගන්නේ කියන එක කතා කළේ නැහැ. ඉතින් ඒක බොහොම සිම්පල් ස්ටෙප් එකක් ඉඳලා මොකද Payoneer account එකට ඔයාගේ bank account එක add කරන්න තියෙනවා. ඊට පස්සේ withdraw කියන එක දාලා ඔයාට ඕන amount එක දුන්නා නම් දවසක් ඇතුළත ඒ සල්ලි ටික රුපියල් වල ඔයාගේ බැංකුවට එනවා. ඉතින් ඒක බොහොම සිම්පල් ස්ටෙප් එකක්. ඉතින් ඒකින්ද ඒකට වෙනම වීඩියෝ එකක් දැම්මේ නැහැ. හැබැයි අපේ WhatsApp support team එකක් ඉන්නවනේ මේ eBay course එක ඔයගොල්ලෝ ගනිද්දී එහෙම නැත්නම් ඊට පස්සේ මොකක් හරි පොඩි එන ප්‍රශ්න වලට උත්තර දෙන්න. ඉතින් මේ WhatsApp support team එකට කීප දෙනෙක්ම අහලවලා තිබ්බා. මේ සල්ලි Payoneer එකට දැන් ඇවිල්ලා තියෙන. ඉතින් ඔයගොල්ලෝ dropshipping හෝ direct shipping business එක කරාට පස්සේ අලුතෙන්ම පටන් ගත්ත කෙනෙක්ට උනත් යම්කිසි දවස් 20ක් 21ක් ගිහලා සල්ලි ටික රිලීස් වෙනවනේ Payoneer එකට. ඉතින් Payoneer එකේ තියෙන සල්ලි අපි අතට ගන්නේ කොහොමද? මේකට කාඩ් එකම ගන්න ඕනිද කියලා. ඉතින් Payoneer එකෙන් අපිට අතට සල්ලි ගන්න ඔප්ෂන් දෙකක් තියෙනවා. එකක් තමයි Payoneer එකෙන් අපිට prepaid master card එකක් දෙනවා. අපේ account එකේ තියෙන සල්ලි ඒ කාඩ් එකට add කරලා ඒ කාඩ් එකෙන් withdraw කරන්න පුළුවන්. එතකොට ඩොලර් විදිහට ඒ කාඩ් එකට දාගත්ත හැකි. ඒගොල්ලෝ එවන මාස්ටර් කාඩ් එකට අපේ ගෙදරට තපාලින්ම එවනවා ඒගොල්ලෝ එයාගේ ඇඩ්‍රස් එකට. ඉතින් ඒක අපේ ATM එකකට දාලා ලංකාවේ තියෙන ඕනිම ATM එකකින් සල්ලි ටික රුපියල් කරලා ගන්න පුළුවන්. හැබැයි ඒක අපිට පාඩුයි. මොකද එතෙන්දී ඒගොල්ලෝ ඒ කාඩ් එකට අවුරුද්දකට ගාස්තුවක් ගන්නවා. ඩොලර් 29ක් විතර ගන්නවා මට මතක විදියට. ඊට පස්සේ ඒ කාඩ් එකට වෙනම අපි currency conversion fee එක කියලා ඩොලර් 3ක් විතර කැපෙනවා. අපි සල්ලි ATM එකකින් withdraw කරන සැරයක් ගන්න. ඉතින් ඒක පාඩුයි. ඊට වඩා බොහොමම ලේසිම ඔප්ෂන් එක තමයි අපිට පුළුවන්කමක් තියෙනවා ශ්‍රී ලංකාවේ තියෙන රුපියල් වලින් පවත්වාගෙන යන account එකක් හෝ ශ්‍රී ලංකාවේ අපිට බැංකුවල ඩොලර් account අරින්නත් පුළුවන්. මේ ඕනිම බැංකු account එකක් Payoneer එකට add කරන්න. එතකොට Payoneer එකට සල්ලි ආවට පස්සේ අපිට තියෙන එතනින් withdraw කියලා දීලා අපේ බැංකු account එක තෝරලා දුන්නාම ඒ බැංකු account එකට සල්ලි ටික ඒගොල්ලෝ deposit කරනවා. ඒක හරිම ලේසි ක්‍රමයක්. එක දවසයි බලන් ඉන්න වෙන්නේ. අපි අද withdraw කියලා දුන්නා නම් හෙට වෙද්දී අපේ බැංකු account එකට ඇවිල්ලා තිනවා සල්ලි ටික. ඉතින් මේක ලේසිම ක්‍රමයක්. ඉතින් මේක කරන එක වීඩියෝ සීරීස් එකේ පෙන්වුවේ නැහැ. eBay course එකේ පෙන්වුවේ නැහැ. ඉතින් කට්ටිය ගොඩක් අහපු ඉඳ අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඒ ගැන. ඉතින් අපි බලමු කොහොමද ඔයාගේ Payoneer account එකට ඔයාගේ bank account එක add කරලා සල්ලි withdraw කරන්නේ කියලා. ඉතින් මම කීයක් withdraw කරනවද? ඒ වගේ මගේ account එකට මේ වෙද්දි කීයක් අලුතෙන් ඔයගොල්ලොත් එක්ක account එකක් හැදුවා මතකද මම dropshipping course එක කරන්නේ. මේ account එකෙන් මම මේ වෙද්දි බොහොම පොඩි ගාණක් හොයලා තියෙනවා. ඉතින් ඒ කීයද කියලා බලන්නත් ඉස්සරහට යන් ස්ක්‍රීන් රෙකෝඩ් එකට. ඔන්න ඉතින් ඔයගොල්ලොත් එක්කම eBay dropshipping course එකේදී සහ direct shipping course එකේදී මම හදලා පෙන්නපු eBay account වලින් sell කළා. මගේ Payoneer එකට මේ වෙද්දි eBay එකෙන් අපිට fund release කරලා තියෙනවා ඩොලර් 328.45ක් වෙනකන් අපේ Payoneer account එකේ ඒ balance එක තියෙනවා. ඉතින් මේක withdraw කරන්න හැටි තමයි දැන් පෙන්නන්න හදන්නේ. ඉතින් ඔයගොල්ලෝ ගොඩ දෙනෙක්ට තිබිච්ච ප්‍රශ්නයක් මේක අපේ WhatsApp support team එකට ගොඩක් ඇවිල්ලා තිබ්බ කොහොමද මේක withdraw කරන්න කියලා
කියන්න කියලා. ඉතින් මේක ගොඩාක් ලේසි වැඩක්. ඒකින්ද මම ටියුටෝරියල් එකකින්වත් පෙන්නුවේ නැහැ කෝස් එක ඇතුළේදී. ඉතින් ඔන්න අලුත්ම වීඩියෝ එකක් විදිහට මේක කෝස් එකටත් ඇඩ් වෙනවා. ඒ වගේම මගේ YouTube එකෙත් පබ්ලිෂ් වෙනවා. ඉතින් මේක විත්ඩ්‍රෝ කරන්න ඔයාලට බොහොම ලේසි වැඩක් කරන්න තියෙන්නේ. මෙන්න මෙතන banks and cards කියන එකට යන්න. මෙන්න මේ banks and cards කියන එකට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා bank accounts for withdrawal කියලා තව ටැබ් එකක්. මෙන්න මේක ක්ලික් කරන්න. ඉතින් එතකොට ඔයාට පේනවා ඇති මම දැනට Hatton National Bank LKR account එකක් ඇඩ් කළා. ඒක verified කියලාත් වැටිලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මම මේ වෙද්දි bank account එකක් ඇඩ් කළා. ඒක verify වෙච්ච එකක්. හැබැයි මෙහෙම නෙමෙයි දැන් ඔයගොල්ලෝ දන්නේ නැන්නේ මේක කොහොමද කරන්න කියලා. ඉතින් මම මේ වැඩේ කරන හැටි ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. මම අපිට bank account කීපයක් මේකට ඇඩ් කරන්න පුළුවන්. ඉතින් ඒකින්ද මම ඔන්න අලුත් account එකක් ඇඩ් කරන්න යනවා. ඉතින් එතකොට ඔයගොල්ලන්ට මෙහෙම එකක් පෙන්වන්න නැති මේ Hatton National Bank කියන්නේ මම ඇඩ් කරගත්ත එකක් නේ. ඔයගොල්ලන්ට පෙන්වන්නේ මෙන්න මේ කැලේ විතරයි add bank account කියන එක. ඉතින් ඔන්න මම add bank account කියන එක ක්ලික් කරනවා. ඉතින් එතකොට එතනින් යනවා ඔයාගේ bank details දෙන්න කියලා. ඉතින් ඔන්න bank account type එක personal, ඒ වගේම bank country එක ශ්‍රී ලංකා. ඊට පස්සේ bank account එකේ currency එක මොකක්ද කියලා අහනවා. ඉතින් ඔයාට පුළුවන් දැන් ශ්‍රී ලංකාවේ තියෙන බැංකු වල dollar account open කරන්න. කියන්නේ dollar වලින් තැන්පත් කරන්න. එහෙම එකක් නම් USD කියලා දෙන්න. හැබැයි ඔයාගේ normal savings account එකක් නම් ඔයා පාවිච්චි කරන්න LKR කියන එක තෝරන්න. ඉතින් ඔන්න LKR තේරුවා next කියන එකට යන්න. next කියන එකට ගියාට පස්සේ account එකේ details මොනවද කියලා අහනවා. ඉතින් මෙතනින් ඔයා account එකේ bank එකේ නම තෝරලා දෙන්න ඕනේ. ඉතින් මම මේ වෙද්දි commercial bank එකක් තමයි add කරන්න හදන්නේ. මම මෙතනින් commercial bank කියන එක තෝරලා දෙනවා. මේ පේනියලා අපේ බැංකු දන්නවා. ඔන්න මෙතන තියෙනවා commercial bank of Ceylon PLC කියලා. ඊට පස්සේ account holder ගේ නම මොකක්ද කියලා අහනවා. ඉතින් ඒක මගේ නමනේ. මම මෙතෙන්ට Dinuka Wijesinghe කියලා දෙනවා. ඊට පස්සේ අහන්නේ branch code එක කියන එක. ඉතින් මේ branch එකේ code එක ඔයාලට හොයාගන්න වෙන්නේ Google එකේ search කරලා තමයි. දැන් උදාහරණයක් විදිහට හිතන්න මගේ මේ commercial bank account එක තියෙන්නේ නුගේගොඩ කියලා. ඉතින් එතකොට ඔයාලට search කරන්න පුළුවන් නුගේගොඩ commercial bank code කියලා. ඉතින් මෙන්න මෙහෙම search කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. commercial bank PLC codes කියලා එකක් තියෙනවා. මෙන්න මෙහෙම එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ක්ලික් කරාට පස්සේ මේකේ තියෙනවා commercial බැංකුවට අදාළ සියලු බැංකු වල code. මෙතනින් ඉතින් දැන් හිතන්නකෝ මම හෙව්වේ නුගේගොඩ. ඉතින් මම මෙතනින් පල්ලෙහාට මෙහෙම scroll කරගෙන ගිහිල්ලා නුගේගොඩ හොයාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට මේකේ බොහොම ලේසියෙන් search කරන්න පුළුවන් නේ. control එකයි F අකුරයි ක්ලික් කරලා ඔයාගේ branch එක නුගේගොඩ නම් තියෙන්නේ. නුගේ කියලා ගහපු ගමන් ඔන්න එනවා නුගේගොඩ branch code එක 20. ඉතින් මේ විදිහට ඔයාලට branch code එක හොයාගන්න පුළුවන්. මේ site එකට එන්න Google එකේ ඉස්සෙල්ලාම search කරන්න commercial bank නම් commercial bank ඔයාගේ branch එක ගාලා code එක. නැත්නම් HNB නම් HNB, BOC නම් BOC ඕන බැංකුවක් add කරන්න පුළුවන්. හැබැයි මම ඔයගොල්ලන්ට recommend කරනවා commercial HNB ඊට පස්සේ සම්පත් වගේ private bank එකක් add කරගන්න එක ඔයගොල්ලන්ට ලේසි වෙයි කියලා. ඉතින් මෙතනින් මම මගේ branch code එක copy කරලා අරගෙන යනවා පේනිය එකට. ඉතින් ඊට පස්සේ තව දෙයක් කියන්න ඕනි. මෙතන branch code එක ඉල්ලද්දී ඒගොල්ලෝ digit 3කින් ඉල්ලනවා. ඉතින් එතකොට උදාහරණයක් විදිහට හිතන්නකෝ ආගේ branch code එක ආවේ 20 කියලා. 20 આવොත් මෙතනට 0.20 කියලා ගහන්න. branch code එක දැන් උදාහරණයක් විදිහට commercial bank එකේ head office එකේ code එක වෙන්නේ 1. 1 විතරයි තියෙන්නේ. එතකොට 0.01 කියලා ගහන්න. ඉතින් ඒ විදිහට branch code එක digit 3කින් ඔයා දෙන්න ඕන. ඊට පස්සේ ඔයාගේ account එකේ number එක. ඉතින් account number එක නම් ඔයාට bank එකේ passbook එක බලලා දාන්න පුළුවන් නේ. right. ඉතින් මේ details ටික දුන්නාට පස්සේ ඔයාට මෙන්න මෙතන tick එකක් තියෙනවා terms and conditions වලට agree වෙන්න. ඊට පස්සේ I confirm bank account details above කියන එක click කළා. ඊට පස්සේ next කියන එක click කරන්න. ඉතින් next කියන එක click කරාට පස්සේ ඔයාගෙන් මෙතන Payoneer account එකේ details confirm කරන්න කියලා කියනවා. ඔයාගේ තියෙන details මොකද දැන් මේක වෙන කෙනෙක් ටක් ගාලා account එකට add කරලා දන්නේ නැහනේ. ඉතින් ඒකින්ද මෙතෙන්දී අහන්නේ birthday එකයි password එකයි. ඔය details ටික දුන්නාට පස්සේ ඔයාට තියෙන්නේ add bank account කියන එක click කරන්න. right. ඊට පස්සේ bank account added කියලා කියනවා. account approval usually take up to 30 minutes කියලා කියනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් විනාඩි 30යි ගන්නේ. හැබැයි in some cases it can take up to 3 business days to complete approval කියලාත් කියනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් 30යි. හැබැයි සමහර විට business days 3ක් විතර ගන්නත් ඉඩ කඩක් තියෙනවා කියලා. we'll email you when can start withdrawing to this account. අපිට email එකක් එවන්නම් කියනවා. අපිට මේකට account එකට cash withdraw කරන්න පුළුවන් වුණාට පස්සේ. ඉතින් back to bank accounts කියන section එකට යන්න. ඉතින් ඔන්න මෙතෙන්ට ඇඩ් වෙලා තියෙනවා මෙතන pending review කියලා තමයි තියෙන්නේ. ඉතින් මේක approve වුණාට පස්සේ තමයි
ඊළඟ පාර්ට් එක මේ වීඩියෝ එකේ කරන්න වෙන්නේ. ඉතින් ඔන්න මට නම් විනාඩි 5ක්වත් ගියේ නෑ ඇත්තටම. මම රෙකෝඩින් එක ස්ටොප් කළාට කලින් වතාවේ ටිකක් වෙලා යයි කියලා හිතලා විනාඩි ඒ දාපු ගාම අපිට මේ ඊමේල් එක එනවනේ. රික්වෙස්ට් එකක් හම්බුණා ඔයාගේ බැංක් account එක ඇඩ් කරන්න විනාඩි 30ක් විතරයි කියලා. ඒක ඇවිල්ලා තියෙන්නේ හරියටම වෙලා බැලුවොත් විනාඩි 4කට කලින් 4 minutes ago. ඊට පස්සේ ආයෙත් එකක් වෙලා තියෙනවා 2 minutes ago. විනාඩි 2කින් වගේ your bank account ending මෙන්න මේ අංකෙන් end වෙන එක confirmed you may withdraw funds from your payne account directly to your bank account කියලා. කියන්නේ approve වුණා විනාඩි 2කින් approve වුණා. ඉතින් ඕගොල්ලන්ට මොන වගේ වෙලාවක් යයිද කියලා මම දන්නේ නැහැ. ඒගොල්ලෝ කලින්ම කියනවා ඕගොල්ලන්ට business days 3ක් වෙනකන් යන්න පුළුවන්. usually විනාඩි 30න් approve වෙනවා කියලා. ඉතින් දැන් ඔයාලට withdraw කරන්න පටන් ගන්න පුළුවන්. මෙන්න මෙතන ආයිත් banks and cards කියන එකට ගියාට පස්සේ bank account for withdrawal කියන එකට තියෙනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන කලින් pending තිබිච්ච එක approved කියලා තියෙනවා. ඉතින් මේ account එක add කළාට පස්සේ ඒකේ details ටික ඔයාලට මෙතනින් පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට මේකට ඕන නම් nickname එකක් දෙන්න පුළුවන් මෙතනින්. මම nickname එකට දෙනවා combank කියලා. දැන් මේකට ඔයාගේ සල්ලි withdraw කරගන්න ඔයාලට පාරවල් දෙකක් තියෙනවා. එකක් තමයි මෙතන home එකට ගිහිල්ලා home එකේ මෙතන withdraw කියලා එකක් තියෙනවානේ. මේ withdraw කියන එක click කරාට පස්සේ මෙතනින් ඔයාලට තෝරත හැකි ඔයාගේ bank account එක මොකක්ද කියලා. මම මෙතනින් combank කියලා තෝරලා ඊට පස්සේ balance එක මොකක්ද කියලා අහනවානේ. balance එක ඔයාගේ USD balance එක. USD නේ ඔයාගේ තියෙන balance එක. අන්න USD balance එක දැන් මට පෙන්නනවා 328.45ක් තියෙනවා කියලා. ඉතින් ඔයා කොච්චරක්ද withdraw කරන්න කියලා අහනවා. මම මෙතනින් කියනවා 100ක් withdraw කරනවා කියලා. $100ක් මම withdraw කරනවා කියලා. ඉතින් එතකොට ඔයාගේ account එකට එන්නේ 35,476ක් එනවා කියලාත් පෙන්නනවා. කන්වර්ෂන් රේට් එක ඩොලර් එකක් 354 ගානේ තමයි අපිට කන්වර්ට් වෙන්නේ. ඉතින් ඒ කියන්නේ හොඳ ප්‍රයිස් එකක්. මේක පිට විකුණන්න යන්න එපා. ඒ කියන්නේ අපිට ඕනනම් මේක බ්ලැක් මාකට් එකේ විකුණත හැකියි. කාගේ හරි ඊමේල් එකක් අරගෙන එයාගේ ඊමේල් එකට ඔයාට මේ ඩොලර් ගාන දාලා එයා ඔයාගේ account එකට සල්ලි දානවා වගේ ක්‍රම තියෙනවා බ්ලැක් මාකට් එකේ. හැබැයි මම නම් කොයි වෙලේවත් ඒවා රෙකමන්ඩ් කරන්නේ නැහැ. ලංකාවටත් පොඩ්ඩක් හයියක් වෙන්නනේ අපි මේ වැඩේ කරන්නේ. අපේ සල්ලි හොයාගන්න ලංකාවටත් හයියක් වෙන්න. ලංකාවේ බැංක් එකකට ගේන්න තව ලංකාවට ඩොලර් හම්බ වෙලා අපිට රුපියල් විදිහට හම්බ වෙනවා. ඉතින් මෙතන 328ක් තියෙනවා. හිතන්නකෝ මම මේකෙන් 100ක් ගන්නවා කියලා. ඉතින් 100 ගනිද්දී ඔයාලට වෙනම fee එකක් ඇඩ් වෙන්නේ නැහැ. කොහොමත් මේ conversion fee එක කපලා තමයි මේ 354යි කියලා කියන්නේ. ඉතින් ඔයාලට මේක දැන් Google එකේ search කරලා බැලුවොත් මේ වෙලාවේ USD rate එක කොහොමද යන්නේ කියලා. USD rate එක 364යි. ඉතින් ඔයාලට හිතෙනවා රුපියල් 10ක්ම අඩුයිනේ. රුපියල් 10ක් අඩුනේ 364 යන එක 54ට හම්බ වෙන්නේ. ඉතින් එතකොට ඩොලර් 100කට නම් 10 ගානේ රුපියල් 1000ක් අඩු වෙලා. ඩොලර් ඔයා 300ම ගත්තොත් එimhe රුපියල් 3000ක් අඩු වෙලා කියලා. හැබැයි ඒ 3000 වෙන්නේ conversion fee එක. ඒ කියන්නේ ඩොලර් එක රුපියල් වලට කන්වර්ට් කරන්න යන ෆී එක තමයි අඩු වෙලා අපිට එන්නේ. එතකොට මේක තමයි සාමාන්‍යයෙන් බැංකුවෙන් උනත් බයි කරන රේට් එක ගොඩක් වෙලාවට. ඉතින් මේක බ්ලැක් මාකට් එකේ විකුණන්න නැතුව මේ විදිහට ගන්න. ඉතින් මෙතන ඩිස්ක්‍රිප්ෂන් එකක් ඔයාලට දෙන්න පුළුවන් eBay withdraw කියලා. ඕන එකක් දෙන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. ඒක තමයි ඔයාගේ account එකේ පෙන්නන්නේ. ඊට පස්සේ මේක review කරන්න. review කළාට පස්සේ ඔයාලට පෙන්නනවා USD balance එක ඔයාගේ combank එකට withdraw වෙනවා. withdraw වෙන්නේ $100ක්. exchange rate එක මේක deposit වෙනවා 35,476. ඉතින් මේ ටික හරි withdraw කියන එක click කරන්න. withdraw කියන එක click කරාට පස්සේ අපේ account එකට ඔයා add කරලා තියෙනවනේ phone number එකක් two step verification වලට. අන්න ඒකට ඒගොල්ලෝ පොඩි code එකක් එවනවා. මේක හරිම account එකද හරිම කෙනාද withdraw කරන්නේ යාගේ අතේ mobile phone එක තියෙනවද කියලා බලන්න. ඒක දෙන්න. ඒක දීලා submit කියන එක click කරනවා. your funds are on the way කියලා පෙන්නනවා. transaction ID එකක් පෙන්නනවා. We'll send you a confirmation email shortly. Check the email for details on when funds will reach your bank account කියලා. අපිට email එකක් එවන්නම්. ඒකෙන් ඔයාලට කවද වගේ වෙද්දී සල්ලි එයිද කියලා දැනගන්න පුළුවන් කියලා කියනවා. ඉතින් ආයි back ගිහිල්ලා home එකට ගිහිල්ලා බැලුවට පස්සේ තියෙන්නේ 228යි. අයි අපි 100ක් ගත්තනේ. ඉතින් මම හිතනවා දැන් ඔයගොල්ලන්ට method එක තේරෙනවා ඇති කියලා. ඉතින් මේක course එකේ එක වීඩියෝ එකක් විදිහට අන්තිමටම ඇඩ් වෙලා තියෙයි. ඔයගොල්ලෝ course එක ගත්ත කෙනෙක් නම් මේක බලන්නේ. ඉතින් මේ විදිහට ඉස්සරහට මොනවා හරි අප්ඩේට් එකක් ආවොත් eBay එක සම්බන්ධයෙන්, Payoneer එක සම්බන්ධයෙන්, සල්ලි withdraw කරන එක සම්බන්ධයෙන්, විශේෂයෙන්ම dropshipping වලට ආපු speed pack වගේ වෙනම policy update සම්බන්ධයෙන් වෙන මොකක් හරි change එකක් eBay වල වුණොත් ඒක ඒ සැනින්ම අලුත් වීඩියෝ එකක් විදිහට course එකට අප්ඩේට් වෙන හින්දා ඔයගොල්ලන්ට බය වෙන්න දෙයක් නැහැ. course එක ගන්න. මොකද හැම දේ ගැනම instant update මේ course එකත් එක්ක ඔයගොල්ලන්ට හම්බ වෙන හින්දා. නිකම්ම වීඩියෝ ටික දීලා අතාරිනව නෙමෙයි. අලුතෙන් අප්ඩේට් එකක් ආපු ගමන් ඒක අප්ඩේට් වෙනවා course එක ඇතුලේ. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. ඉතින් ඔයාටත් මේ විදිහට eBay drop shipping, direct shipping කරන්න කැමති නම් පළල description එකේ තියෙනවා course දෙකටම අදාළ link එක. ගිහිල්ලා
බලන්න කරිකියුලම් එක බලලා කෝස් එක පර්චේස් කරන්න පුළුවන්. ඉතින් මෙතනින් එක කෝස් එකක් ගත්තට පස්සේ කියන්නේ ඔයා මුලින්ම ඩිරෙක්ට් ෂිපින් කෝස් එකක් ගත්තොත් ඩිරෙක්ට් ෂිපින් කෝස් එකක් ගත්තට පස්සේ ඔයාට හිතුනොත් මම ඩ්‍රොප් ෂිපින් ගැනත් ඉගෙන ගන්න ඕනේ, ඒ කෝස් එකක් ගන්න ඕනේ කියලා අනිවාර්යයෙන්ම ඩිරෙක්ට් ෂිපින් ගත්ත කෙනෙක් ඩ්‍රොප් ෂිපින් එක ගන්න කලින් අපේ සපෝට් ටීම් එකට WhatsApp මැසේජ් එකක් දාන්න. ඒගොල්ලෝ ඔයා ඩිරෙක්ට් ෂිපින් කෝස් එක මීට කලින් අරගෙන ඉන්න කෙනෙක් නම් ඩ්‍රොප් ෂිපින් එකට ඔයාට විශේෂ ඩිස්කවුන්ට් එකක් දෙයි, මිලාඩු කිරීමක් දෙයි කෝස් ෆී එකෙන්. ඒ වගේම කලින් ඩ්‍රොප් ෂිපින් අරගෙන පස්සේ ඩිරෙක්ට් ෂිපින් ඉගෙන ගන්න යන කෙනෙක් නම් එයාත් WhatsApp message එකක් දාන්න සපෝට් ටීම් එකට ඩ්‍රීම් පස් එකේ WhatsApp number එකට සපෝට් ටීම් එකට message එකක් දාලා කියන්න මම කලින් drop shipping course එක ගත්තා, මම දැන් direct shipping එක ගන්න යන්නේ කියලා. ඒගොල්ලෝ තහවුරු කර ගැනීමකට පස්සේ ඕගොල්ලෝ කලින් ගත්ත course එක ගත්තද කියලා තහවුරු කරගත්තට පස්සේ දෙවනියට ගන්න course එකට discount එකක් ඔයාට හම්බ වෙයි. ඉතින් බොහොම ස්තුතියි වීඩියෝ එක බලනකොට පළවෙනි description එකේ තියෙන course දෙකටම link එක. ඒ දෙකත් check කරන්න. තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන නැකම් මේ වගේ විශේෂ වීඩියෝ බලන්න ඕන නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe කියලා බටන් එකක් ඔයා subscribe කරලා නැත්නම් විතරයි ඒක රතු පාට පෙන්වන්නේ. අන්නේ බටන් එක click කරලා all notification කියලා බටන් එකක් තියෙනවා එහා පැත්තෙන් bell එක වගේ click කරාම ඒකත් click කරගෙන යන්න. එතකොට හැම වීඩියෝ එකක්ම upload කරපු ගමන් ඔයාලට notification එකක් එයි. ඉතින් එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්න